බයිබල් කියවීම කීතාවලිය 55 වන පරිච්ඡේදය පළමු පදයේ සිට 23 වන පදය දක්වා දෙවියන් වහන්ස මාගේ ආඥාවට කන් දුන මැනව මාගේ කන්න ලව්ව කෙරෙන් නොසඟුව මැනව මා දෙසට කන් යොමා මට උත්තර දුන මැනව සතුරාගේ ශබ්දේ නිසාත් දුෂ්ටයාගේ පීඩාව නිසාත් මා කැළඹුණු සිතින් මැසිවිලි කියමින් කිඳිරි ගාමි මක් නිසාද ඔව්හු මා පිට අයුතුකම් පවරති තරහින් මට පීඩා කෙරෙති මාගේ සිත මා තුල තද වේදනා සහිත වෙයි මරණ භීතිය මා පිට වැටී තිබේ බයත් වෙවිලුමත් මා කරා පැමිණ තිබේ භයංකාරය මා වසාගත්තේය මමද කතාකොට අනේ මට කොබෙයෙකු මෙන් පියාපත් ඇත්නම් එවිට ඉගිලි ගොස් නිශ්චලව සිටින්නෙමි බලව එසේනම් මම ඈත පලා ගොස් වනයේ නවා තැන් ගන්නෙමි සැරසුලඟෙන්ද කුණාටුවෙන්ද ආරක්ෂා ස්ථානයකට ඉක්මන් කර යන්නෙමි කීවෙමි ස්වාමිනි නාස්ති කළ මැනව ඔවුන්ගේ කතාව බේද කළ මැනව මක් නිසාද නුවර බලහත්කාරයත් විවාදයත් තුටුමි ඔවුහු දිවා රාත්‍රී දෙකෙහි ඒකේ පවුරු පිට ඔබ මුබ යති අයුතුකමත් අපරාධයත් එහි මැද ඇත්තේය ඒ මැද දුෂ්ටකමත් ඇත්තේය බලහත්කාරයත් වංචාවත් එහි වීදිවලින් ඉවත්ව නොයන්නේය මක් නිසාද මට නින්දා කළේ සතුරෙක් නොවේ එසේ වූවේ නම් මට ඉවසිය හැක්කේය මට විපක්ෂව තමාම උසස් කරගත්තේ මට වෛර වූ තැනැත්තෙක් නොවේ එසේ වූවේ නම් මම ඔහු කෙරෙන් සැඟවී යන්නෙමි නමුත් එසේ කළේ මා සමාන මනුෂ්‍යෙකු මාගේ සමාගම්කාරයා වූ මාගේ හිතේසි මිත්‍රයා වූ ඔබය අපි එක්ව පිය මන්ත්‍රණ පැවැත්වූම සමූහයා සමග දෙවියන් වහන්සේගේ ගෘහයේ සක්මන් කළමුව හදිස්සියෙන් ඔවුන්ට මරණය පැමිණේවා ඔහු පණපිටින් වලට බසිත්වා මක් නිසාද දුෂ්ටකම ඔවුන්ගේ වාසස්ථානයෙහි ඔවුන් මැද ඇත්තේය මම වනාහි දෙවියන් වහන්සේට යාඥා කරන්නෙමි එවිට ස්වාමින් වහන්සේ මා ගලවනසේක සවස සහ උදයද දහවල්ද දුක්ඛියමින් සුසුම්ලන්නෙමි උන්වහන්සේ මාගේ බස් අසනසේක මට විරුද්ධව පැමිණුණු සටනින් උන්වහන්සේ මාගේ ප්‍රාණය මුදා සමාදානය දුන්සේක මක් නිසාද බොහෝ දෙනෙක්ම මට විරුද්ධව සිටියාහුව දෙවියන් වහන්සේ එනම් පුරාණයේ සිට වැඩවසන තැනැන්තේ අසා විපරීත රහිත වූ දේව බය නැත්තා වූ ඔවුන්ට උත්තර දෙනසේක ඔහු තමා සමග සමාදානයෙන් සිටි අයට විරුද්ධව අත්තිගු කළේය තමාගේ ගිවිසුම කඩ කළේය ඔහුගේ කට වෙඬරුමෙන් සිනිදුව තිබුණේය නමුත් ඔහුගේ සිතෙහි යුද්ධය විය ඔහුගේ වචන තෙලට වඩා මොලොක්ව තිබුණේය එහෙත් ඒවා ඇතගත් කඩුය ඔබේ බර
ස්වාමින් පිට තබව උන්වහන්සේ ඔබ උසුලන සේක. උන්වහන්සේ කිසි කලකත් ධර්මිෂ්ටය සෙලවෙන්නට නොදෙන සේක. නමුත් දෙවියන් වහන්ස ඔබ උන් විනාශයේ වලට බස්සන සේක. මිනිමරු කපටි මනුෂ්‍යෝ තමුන්ගේ අසුනින් අර්ධයක්වත්, නමුත් දෙවියන් වහන්ස ඔබ උන් විනාශයේ වලට බස්වන සේක. මිනිමරු කපටි මනුෂ්‍යෝ ඔවුන්ගේ ආයුසයින් අර්ධයක්වත් ජීවත් නොවන්නෝය. එහෙත් මම ඔබ කෙරෙහි විශ්වාස කරන්නෙමි. ආමෙන්. බයිබල් කියවීම ගීතාවලිය 56 වන පරිච්ඡේදය පළමු පදයේ සිට 13 වන පදය දක්වා. දෙවියන් වහන්ස මට කරුණා කළ මැනව, මක් නිසාද මනුෂ්‍යයා මා ගිලගන්නට කැමැත්තේය? ඔහු දවස මුළුල්ලේම යුද්ධ කරමින් මට පීඩා කරයි. මාගේ එදිරිකාරයෝ දවස මුළුල්ලේම මා ගිල දමන්නට කැමැත්තෝය. මක් නිසාද බොහෝ දෙනෙක්ම උඩඟුකමින් මට විරුද්ධව යුද්ධ කරති. මට බය ඇති කල්හි මම ඔබ කෙරෙහි විශ්වාස කරන්නෙමි. මම දෙවියන් වහන්සේ තුල උන්වහන්සේගේ වචනය වර්ණනා කරන්නෙමි. දෙවියන් වහන්සේ කෙරෙහි විශ්වාසය තබා සිටිමි. බය නොවන්නෙමි. මාංශමෝ මනුෂ්‍යයා මට කුමක් කරයිද? දවස මුළුල්ලේම ඔහු මාගේ වචන වරද පෙන්වති. ඔවුන්ගේ කල්පනා සියල්ලම මට උපද්‍රව පිණිසය. ඔහු රස වෙති, සැඟවී සිටිති. මාගේ ප්‍රාණය නසන්නට ඔවුන් බලා සිටින්නාක් මෙන්ම ඔහු මාගේ අටිපාර රැක ඉඳිති. ඔහු අයුතුකම් කරුණු කොටගෙන ගැලවී යන්නෝද? දෙවියන් වහන්ස උදහසින් මනුෂ්‍ය වර්ගයන් හෙලා දැමුව මැනව ඔබ මාගේ මුලාවයාම් ගණින සේක. මාගේ කඳුළු ඔබගේ වාචනයෙහි තැබුව මැනව ඒවා ඔබේ පොතෙහි ලියන ලද්දේ නොවේද? මා යාඥා කරන දවසේ මාගේ සතුරෝ ආපසු හැරී යන්නෝය. මෙය මම දනිමි. දෙවියන් වහන්සේ මාගේ පක්ෂේහිය. මම දෙවියන් වහන්සේ තුල උන්වහන්සේගේ වචනය වර්ණනා කරන්නෙමි. දෙවියන් වහන්සේ තුල උන්වහන්සේගේ වචනය වර්ණනා කරන්නෙමි. දෙවියන් වහන්සේ කෙරෙහි විශ්වාසය තබා සිටිමි. බය නොවන්නෙමි. මනුෂ්‍යයා මට කුමක් කරයිද? දෙවියන් වහන්ස ඔබට වූ බාර මා පිට තිබේ. මම ඔබට ස්තුති පූජා පුදන්නෙමි. මක් නිසාද ඔබ මාගේ ප්‍රාණය මරණයෙන් මිදුසේක. මා ජීවතුන් පිළිබඳ එළියෙහි දෙවියන් වහන්සේ ඉදිරිපිට හැසිරෙන පිණිස ඔබ මාගේ පාද පැකිලීමෙන් නොවලක් වූ සේක්ද? ආමෙන්.